අපි ඇවිල්ලා තියෙනවා පිටකොටුවට. පිටකොටුවේ මං සුපුරුදු මගේ වීඩියෝස් වලට ගොඩක් අයිටම්ස්, ඒ කියන්නේ ඇක්සසරීස්, ඒ වගේ ඔයාලට ගැජට්ස් රිවිව් කරන්න මං පෙන්නන්නේ. මං OTCA.lk එකෙන් on time cellular එකෙන් ෂොප් එකට ඇවිල්ලා ඉතින් ඒ ෂොප් එකට මම ඇවිල්ලා තියෙනවා. ඉතින් සුපිරි භාණ්ඩයක් පෙන්නන්න. ඒක තමයි මේ සවුන්ඩ් කෝලාගේ බීස්ට් කෙනෙක් මෙයා. Raven 3S එක. ඉතින් මෙයා මාරම සවුන්ඩ් එකක් තියෙන ඔයාලට අවුට්ඩෝර් ෆන්ක්ෂන් එකකට සුපිරි කැරෝකේ අත්දැකීමක් විඳින්න පුළුවන්. බ්‍රෑන්ඩඩ් ඒ වගේම හරිම අඩු ගානකට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා හිතන්නේවත් නැති ගානක් මේකේ පෙනුම වගේ නෙමෙයි ගාන. සෑහෙන අඩු මුදලකට ලංකාවෙන් ගන්න පුළුවන් ස්පීකර් එකක්. අපි වැඩි කතා වලට යන්නේ නැතුව මේක අන්බොක්ස් කරමු. ඉතින් ඒ එක්කම මම පෙන්නන්නම් මේ කොච්චර what Range එකක් තියෙනවද සහ මොනවද තියෙන පහසුකම් ඒ දේවල් ටික ඔක්කොම. ඉතින් එන්න මාත් එක්ක මේ වගේ ස්පීකර්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා ලංකාවට. ඒ වගේම මම කියන්න ඕන දෙයක් තමයි OTC.lk එකෙන් ගත්තොත් ඔයාලට 18 months warranty එකක් හම්බ වෙනවා Anker ඕන products එකකට. ලංකාවේ authorized dealer වෙන්නේ OTC.lk. ඉතින් එන්න ඇවිල්ලා අපි විසිට් කරමු. මේක මං අන්බොක්ස් කරන පළවෙනි පාරට ලංකාවේ අන්බොක්ස් වෙන්නේ Anker Soundcore Rev 3S එක. ඉතින් එන්න බලන්න. හැම තැනම Soundcore Rev 3. ඉතින් ඔයාලට තව ඉස්සර කියන්නම් ඉස්සරහට මම මොනවද සහ මේ අප්ඩේට්ස් එක්ක කොහොමද කියලා. ඉතින් මම කතා එක්කම මේක අන්බොක්ස් කරන්න. එතකොට මං කියන්නම් ඔයාලට මේකේ තියෙන ෆීචර්ස් ටික. ඉතින් ඉස්සෙල්ලම කතා කරොත් මේක ඔයාලට හම්බ වෙනවා මේක හදලා තියෙන two mics. ඉතින් සෑහෙන බ්‍රෑන්ඩඩ් ස්පීකර් මයික් දෙකක් හම්බ වෙනවා කියන්නේ සෑහෙන වැදගත් දෙයක්. ඒකත් AI noise cancelling තියෙන මයික්ස් දෙකක්. ඒක ඔල්රෙඩි AI noise cancelling වෙන හොඳ රේන්ජ් එකක් තියෙන මයික් දෙකක්. ඉතින් ඒ එක්කම අපිට තව මේකේ ඔප්ෂන්ස් තියෙනවා ඔයාලට මියුසික් ලවර්ස්ලාට මාරම ස්පීකර් එකක්. ඉතින් මේක අන්බොක්ස් කරන්නම්. අන්බොක්ස් කරද්දි ඉස්සෙල්ලා පෙට්ටිය තියෙනවා. ඉතින් පොඩ්ඩක් බරසාර පෙට්ටියක්. කලින්ම කියන්න ඕන. දැන් මේක තියෙනවා ඔයාලට ගහලා මේක තියෙනවා එක එක ඩිසයින්ස්, කලර් ඩිසයින්ස් පාටිස් වලටම ගැලපෙන කලර් ඩිසයින්ස් වගයක් තියෙනවා. ඒ වගේම 2.5 3 ස්පීකර්ස් තියෙන ෆුල් රේන්ජ් ස්පීකර්ස් තුනක් තියෙනවා මේකේ. ඒ ෆුල් රේන්ජ් ස්පීකර්ස් තුනත් එක්කම 6.5 සබ් වූෆර් ස්පීකර් එකක් තියෙනවා, වූෆර් ස්පීකර් එකක්. ඒකෙන් තමයි අපිට අර පිස්සු හැදෙන බේස් එකක් දෙන්නේ. ඉතින් ඒ එක්කම මම මේක අන්බොක්ස් කරගෙන යන්න. ඉතින් මේක අන්බොක්ස් කරද්දි සෑහෙන මේ වෙන මේකේ අපිට ඇවිල්ලා තියෙනවා පැක් එකක්. මේ පැක් එකත් මම ඔයාලට ගලවලා ඔහොම මම පෙන්නන්නම්. මොකද අර ඉස්සර මම පෙන්නන්නේ මේක පස්සේනේ ගැජට්ස් ටික මේකට එන. ඒක දැන් මම පෙන්නන්නම්. ඉතින් කේබල් එකක් ඇවිල්ලා තියෙනවා type C to C fast charging cable එකක්, Anker, ඒ වගේම මැනුවල් එක තියෙනවා. ඒ වගේම ඉතින් එයාලගෙන් අපිට Anker name එකේ Anker product එකක් වන ඔරිජිනල් අපිට ඇවිල්ලා තියෙනවා බැටරිස් හතරක් මයික්ස් වලට. ඉතින් මේක අපි පැත්තකින් තියමු. එක්කම ඉතින් මේක පොඩි අනිත් පැත්ත ගහලා තමයි මේක එළියට ගන්න වෙන්නේ අපිට. හිතනවට වැඩිය බරයි මෙයා. සහ හරි බ. ඉතින් ෆස්ට් ටයිම් තමයි ලංකාවේ මේ ස්පීකර් එක මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් වෙන්නේ. ඉතින් හොඳයි. ඔයාලට පෙන්නන්නම් ස්පීකර් එක කොහොමද අන්බොක්ස් වෙන්නේ කියන එක. අපිට පුළුවන් මේක මේ විදිහට අන්බොක්ස් කරන්න. හරි බරයි. හරි එහෙනම් අපි ගත්තා. ඉතින් මෙන්න සවුන්ඩ් නම් මාරෙක් නෑ. මෙන්න අපිට තියෙනවා මාර ඩිසයින් එකක් තියෙන, වෝටර් රෙසිස්ටන්ට් තියෙන. මේක කියනවා නම් 200 watt speaker එකක්, 200 watt තියෙන ස්පීකර් එකක්. මේ වගේ සයිස් එකෙන් පොඩි වුණාට මේක සෑහෙන පවර්ෆුල් ස්පීකර් එකක්. මම ඔයාලට දැන් ඉස්සෙල්ලම ඔන් කරලා බලන්න පෙන්නන්නම් ඒ එක්කම. ඉතින් බලන්න මෙන්න මේ මාරම ක්වොලිටි එකක් තියෙන මයික්ස් දෙකක් තියෙන. ඇවිල්ලා අපිට මේ මයික්ස් දෙක තියෙන හොඳම බිල්ඩ් ක්වොලිටි එකෙන්. මම ඔන් කරන්නම් මයික් එක. මේ වගේ අපි දැන් ස්පීකර් එක ඔන් කරලා බලමු. ස්පීකර් එක ඔන් කරද්දි මං කියන්නම් මේකේ තියෙන කී ෆීචර්ස් ටික. මෙන්න අපි ස්පීකර් එක ඔන් කරා, පවර් බටන් එක තියෙනවා. ඊට පස්සේ බැටරි ලෙවල් එක පෙන්නන අපිට. ලයිට් ඉන්ඩිකේටර් එක තියෙනවා, එක්කම Bluetooth indicator එක තියෙනවා, එකම වොලියුම් අප් ඩවුන් එක තියෙනවා. කී එකක් විදියට ඔයාලා කී එකක් විදියට අප් ඩවුන් කී එකක් විදියට. ඊට පස්සේ රිවර්බ්ස් අපිට දාන්න පුළුවන්, රිවර්බ් අප් ඩවුන් කරගන්න පුළුවන් මේ විදියට ලෙවල්ස් පහකට. ඒකම මේ තියෙනවා මං කිව්වේ අර AI vocal අයින් කරන්න පුළුවන් පහසුකම, රිමූව් කරන්න පුළුවන් පහසුකම තියෙන ස්පීකර් මේ බටන් එක. මේකෙන් අපිට ඒ පහසුකම ගන්න පුළුවන්. අපි අහන නෝමල් සෝං එක ඒක කරෝකේ ටයිප් එකෙන් අහන්න පුළුවන්. ඒ වගේම අපේ බේස් අප් එක තියෙනවා. බේස් අප් එක තියෙනවා. ඉතින් ඒ වගේම පෙයාරින් බටන් එක තියෙනවා. මේ වගේ ඩිවයිස් තුන හතරක් එකට පෙයා කරන්න පුළුවන්. ඊට පස්සේ පෝස් ඇන්ඩ් ප්ලේ එක තියෙනවා. ඒ වගේම ෆෝවර්ඩ් ඇන්ඩ් රිවයින්ඩ් බටන්ස් දෙක තියෙනවා. ඒ වගේම මේ අපේ කලර් චේන්ජබල් අපිට කැමති විදිහට කලර් චේන්ජ් කරගන්න පුළුවන්. ඉතින් ඒ ඔප්ෂන් එකක් තියෙනවා. ඒකම ඔයාලට මේක ඇප් එකට කන්ට්‍රෝල් කරාම ඇප් එකෙන් අපිට වෙනම කන්ට්‍රෝලින් සෙටප් එකක් විදිහට තියෙනවා. ඉතින් මම දැන් වැඩි කතාවකට යන්නේ නැතුව මේක පොඩ්ඩක් සවුන්ඩ් චෙක් එකට අපි යන් බලන්න. ඉතින් ගයිස් දැන් මම මේ කතා කරන්න හදන්නේ සවුන්ඩ් එක ගැන. මේ සවුන්ඩ් එක ගැන කතා කරනවා නම් අපිට මේකේ what 200ක සවුන්ඩ් එකක් එනවා. ඉතින් මේ ස්පීකර් එක what 200ක සවුන්ඩ් එකක් එනවා. වෝටර්ප්‍රූෆ්. ඒව ගැන කතා කරද්දි මාරම ක්වොලිටි එකක් තියෙන ස්පීකර් එකක් මේක. ඉතින් මම සාම්පල් සද්ද ඔයාලට වැඩි කරලා පෙන්නන්නම් කොච්චර සද්ද වැඩි, කොච්චර බේස් එකක් එනවද කියලා මේ මගේ මයික් එකෙන් ඇහෙන්නේ. ඒකින්ද ඔයාලට මේක ලොකු අවබෝධයක් එන්න නැති වෙන්න පුළුවන් මගේ වීඩියෝ එකේ. හැබැයි මම මේ කියන්න මට දැනෙන ෆීල් වෙන විදිය, මොකද ඒ ෆීල් එක නම් මාරම ගති. බේස් එක ගැන. මේකේ බේස් එක ගැන කතා කරොත් කියලා වැඩක් නෑ. මේ බේස් එක මාරම ෆීලිං බේස් එකක් එනවා. ඉතින් මේක මට එක්ස්පීරියන්ස් කරද්දි ඒකයි මං කියන්නේ සවුන්ඩ් කියන ප්‍රොඩක්ට් එක මාරම බැලන්ස් ඔඩියෝ එකක් තියෙන ප්‍රොඩක්ට් එකක්. ඒ කියන්නේ ඇත්තටම බැලන්ස් කිව්වොත් අපිට එහෙම පැරිටි සවුන්ඩ් එකක් ගන්න පුළුවන් ස්පීකර් එකක් තමයි Anker Soundcore කියන්නේ. ඒ රේන්ජ් එකම හොඳයි. ඉතින් මෙයා 3 කියන්නේ ඒකේ බීස්ට් කෙනෙක්. ඉතින් ඒකත් එක්කම අපිට මයික් එක ඇවිල්ලා තියෙනවා, මයික් ඔප්ෂන් එක. මං ඒකත් ඔන් කරලා කතා කරලා පෙන්නන්නම්. Check 1, check 1 2, check 1 2, 1, check 1 2. මේ ඔයාලට ඇහෙන විදිහ මම පෙන්නන්නම්. Check 1 2, check 1 2, is the check 1 2. කිසිම ඩිස්ටර්බ් වෙන්නේ නැති හොඳම සවුන්ඩ් එකක් තියෙන මයික් දෙකක් අපිට හම්බ වෙනවා. ඉතින් මේ මයික් දෙකත් එක්ක ඔයාලට හිතන්නවත් බැරි ප්‍රයිස් රේන්ජ් එකකට තමයි මේ ස්පීකර් එක ගන්න පුළුවන් වෙන්නේ අපිට. ඉතින් ඒ එක්කම ඔයාලට මාස 18ක වොරන්ටියක් හම්බ වෙනවා ලංකාවේ ඔතොරයිස් ඩීලර් කෙනෙක්ගෙන්. ඉතින් ඒක තමයි OTC ලට හම්බ වෙලා තියෙන ඉතින් එයාලා තමයි Anker products වලට ඒජන්ට් ඉන්නේ. ඉතින් Anker ඕනම ප්‍රොඩක්ට් එකක්, චාර්ජර්ස්, කේබල්ස්, ඒ වගේම හෑන්ඩ්ස් ෆ්‍රී, ඉයර්බඩ්ස් හැමදේම ඒ ඕන දෙයකට Anker product එකක් කිව්වොත් පවර් බැංක්ස් මාර ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා, වයර්ලස් චාර්ජර්ස් අර ඔය වගේ ගොඩක් ලොකු ප්‍රොඩක්ට්ස් ගොඩකට යන්න පුළුවන්. ඉතින් මේ ප්‍රොඩක්ට්ස් ඕන එකකට මාස 18 වොරන්ටි එකක් OTC වලින් දෙනවා. ඉතින් අපි මේකේ ඉතුරු විස්තර ටික කතා කරමු. මේකේ මයික් වලට අඳවන්න වෙනම කැරියර්ස් දෙකක් තියෙනවා, මයික් හෝල්ඩර්ස් දෙකක්. ඉතින් ඒකත් හොඳම බිල්ඩ් ක්වොලිටි එක රබර් එකකින් තියෙන්නේ. ඒ වගේම අපිට මෙතන වෝටර්ප්‍රූෆ් කවුලින් එකක් තියෙනවා. ඒකෙන් අපි ඕපන් කරාම අපිට පේනවා Type C charging port එක, charging in port එක, ඒ වගේම aux input එකක් තියෙනවා. හරි වැදගත් දෙයක්. ඒ වගේම වයර්ඩ් මයික් එකක් හරි වයර්ඩ් ඩිවයිස් එකක් අපිට ඉන් කරොත් අපිට ඒ ඩිවයිස් එකේ වොලියුම් අප් ඩවුන් කරගන්න පුළුවන්. ඒක ඒ ඔප්ෂන් එකක් දීලා තියෙනවා. මේක ඒ වගේම අපිට මයික් හරි ගිටාර් ඉන්පුට් එකක් දුන්නොත් අපිට ඒකේ ගේන් ලෙවල් එක වෙනම, ඒ කියන්නේ මාරම හොඳ සවුන්ඩ්ස් වලටම හදපු ස්පීකර් එකක් මේක. මේක පෙයාරින් කරාම හොඳ සවුන්ඩ් එකක් ගන්න පුළුවන් විදිහට හදලා තියෙන හොඳම ඩිවයිස් එකක් තමයි අපිට තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක මාරම කලර්ෆුල් නයිට් ෆන්ක්ෂන් එකකට අවුට්ඩෝර් පාටි එකට මං කියන්නේ කට්ටියට සුපිරි ඇවිල්ලා try out කරලා අරගෙන යන්න මේ ස්පීකර් එක. ඒ OTC.lk එක තුලින්. ඉතින් ඒ එක්කම මගේ Tech with Adi YouTube channel එක බලන්න, ඒ වගේම subscribe කරන්න, like කරන්න. මගේ YouTube channel එකට අමතරව Facebook page එක තියෙනවා, ඒ වගේම Instagram page එක තියෙනවා, ඒ වගේම TikTok එකටත් ඔයාලට Tech with Adi ගිහිල්ලා. ලයික් කරන්න, ෆලෝ කරන්න. ඉතින් ඒ සපෝට් එකත් එක්ක තමයි මම මේ වගේ ප්‍රොඩක්ට්ස් ඔයාලට රිවිව් කරන්නේ. මේ හොඳ නරක කියලා දෙන්නේ. ඉතින් මේකේ අපි තව ටික දවසකින් මේ ප්‍රොඩක්ට්ස් වල Soundcore, Anchor තවත් ප්‍රොඩක්ට්ස් ගොඩක් අපි රිවිව් කරමු. ඒ එක්කම ආයෙ දවසක හම්බ වෙමු. Thank you so much මගේ YouTube channel එක බලනවාට සහ subscribe කරනවාට. මම මේකේ වැඩි විස්තර කොහොමද මිලදී ගන්න තියෙන්නේ සහ සයිට් එක, ඒ කියන්නේ OTC site එක මම ලින්ක් එකත් එක්ක දාන්නම් ඔයාලට. Thank you so much.